ඉංග්‍රීසි ක්‍රියාපද 300ක් ඉගෙන ගනිමු. 300 verbs. Reach ළඟා වෙනවා. Reach ළඟා වෙනවා. Describe විස්තර කරනවා. Describe විස්තර කරනවා. Addict ඇබ්බැහි වෙනවා. Addict ඇබ්බැහි වෙනවා. Promote ප්‍රවර්ධනය කරනවා. Promote ප්‍රවර්ධනය කරනවා. Reply පිළිතුරු දෙනවා. Reply පිළිතුරු දෙනවා. Increase වැඩි කරනවා. Increase වැඩි කරනවා. Visit බැලීමට යනවා. Visit බැලීමට යනවා. Record පටිගත කරනවා. වාර්තාවක් පිහිටවනවා. Record පටිගත කරනවා. Travel ගමන් කරනවා. Travel ගමන් කරනවා. Ship නැවෙන් ගෙන යනවා. Ship නැවෙන් ගෙන යනවා. Address අමතනවා. Address අමතනවා. Apply ඉල්ලුම් කරනවා නැත්නම් ආලේප කරනවා. Apply ඉල්ලුම් කරනවා නැත්නම් ආලේප කරනවා. Amend සංශෝධනය කරනවා. Amend සංශෝධනය කරනවා. Scratch සූරනවා. Scratch සූරනවා. Relocate අලුත් තැනකට යනවා. Relocate අලුත් තැනකට යනවා. Achieve ඉෂ්ට කරගන්නවා. Achieve ඉෂ්ට කරගන්නවා. Resign ඉල්ලා අස් වෙනවා. Resign ඉල්ලා අස් වෙනවා. Exit පිට වෙනවා. Exit පිට වෙනවා. Improve වැඩි දියුණු කරනවා. Improve වැඩි දියුණු කරනවා. Cultivate ගොවිතැන් කරනවා. Cultivate ගොවිතැන් කරනවා. Plan සැලසුම් කරනවා. Plan සැලසුම් කරනවා. Enroll නම ලියාපදිංචි කරනවා. Enroll නම ලියාපදිංචි කරනවා. Participate සහභාගි වෙනවා. Participate සහභාගි වෙනවා. Guess අනුමාන කරනවා. Guess අනුමාන කරනවා. Complete සම්පූර්ණ කරනවා. Complete සම්පූර්ණ කරනවා. Agree එකඟ වෙනවා. Agree එකඟ වෙනවා. Confirm තහවුරු කරනවා. Confirm තහවුරු කරනවා. Coordinate සම්බන්ධීකරණය කරනවා. Coordinate සම්බන්ධීකරණය කරනවා. Donate පරිත්‍යාග කරනවා. Donate පරිත්‍යාග කරනවා. Submit ඉදිරිපත් කරනවා. Submit ඉදිරිපත් කරනවා. Decorate සරසනවා. Decorate සරසනවා. Encourage දිරිගන්වනවා. Encourage දිරිගන්වනවා. Handle හසුරුවනවා. Handle හසුරුවනවා. Think හිතනවා. Think හිතනවා. Allow අවසර දෙනවා. Allow අවසර දෙනවා. Stay නැවතී සිටිනවා. Stay නැවතී සිටිනවා. Avoid මගහරිනවා. Avoid මගහරිනවා. Deposit මුදල් තැන්පත් කරනවා. Deposit මුදල් තැන්පත් කරනවා. Advertise ප්‍රචාරය කරනවා. Advertise ප්‍රචාරය කරනවා. Comments ආරම්භ කරනවා. Comments ආරම්භ කරනවා. Withdraw මුදල් ආපසු ගන්නවා. Withdraw මුදල් ආපසු ගන්නවා. Compare සංසන්දනය කරනවා. Compare
සංසන්දනය කරනවා. මැනේජ් කළමනාකරණය කරනවා. මැනේජ් කළමනාකරණය කරනවා. එන්ජෝයි ප්‍රීති වෙනවා. එන්ජෝයි ප්‍රීති වෙනවා. ඩිවලොප් සංවර්ධනය කරනවා. ඩිවලොප් සංවර්ධනය කරනවා. කැරි උසුලාගෙන යනවා. කැරි උසුලාගෙන යනවා. ග්‍රෝ වවනවා. ග්‍රෝ වවනවා. ඔපරේට් මෙහෙවනවා. ඔපරේට් මෙහෙවනවා. ඇප්‍රිසියේට් අගය කරනවා. ඇප්‍රිසියේට් අගය කරනවා. සස්පෙක්ට් සැක කරනවා. සස්පෙක්ට් සැක කරනවා. ග්ලෑඩ් සතුටු වෙනවා. ග්ලෑඩ් සතුටු වෙනවා. සේව් ඉතිරි කරනවා. සේව් ඉතිරි කරනවා. රිජෙක්ට් ප්‍රතික්ෂේප කරනවා. රිජෙක්ට් ප්‍රතික්ෂේප කරනවා. සර්ව් සේවය කරනවා. සර්ව් සේවය කරනවා. චේන්ජ් වෙනස් කරනවා. චේන්ජ් වෙනස් කරනවා. ඩිසයින් සැලසුම් කරනවා. ඩිසයින් සැලසුම් කරනවා. කන්ට්‍රිබියුට් දායක වෙනවා. කන්ට්‍රිබියුට් දායක වෙනවා. ප්‍රොටෙක්ට් ආරක්ෂා කරනවා. ප්‍රොටෙක්ට් ආරක්ෂා කරනවා. කන්ට්‍රෝල් පාලනය කරනවා. කන්ට්‍රෝල් පාලනය කරනවා. බිල්ඩ් ගොඩනගනවා. බිල්ඩ් ගොඩනගනවා. රිමෙම්බර් මතක තබා ගන්නවා. රිමෙම්බර් මතක තබා ගන්නවා. කම්ප්ලේන් පැමිණිලි කරනවා. කම්ප්ලේන් පැමිණිලි කරනවා. ප්‍රොඩියුස් නිෂ්පාදනය කරනවා. ප්‍රොඩියුස් නිෂ්පාදනය කරනවා. රිලීස් මුදා හරිනවා. රිලීස් මුදා හරිනවා. ඉන්ට්‍රොඩියුස් හඳුන්වා දෙනවා. ඉන්ට්‍රොඩියුස් හඳුන්වා දෙනවා. රෙකග්නයිස් හඳුනා ගන්නවා. රෙකග්නයිස් හඳුනා ගන්නවා. එස්කේප් බේරෙනවා. එස්කේප් කරදරයකින් බේරෙනවා. ෂෝ පෙන්වනවා. ෂෝ පෙන්වනවා. ස්ටඩි අධ්‍යයනය කරනවා. ස්ටඩි අධ්‍යයනය කරනවා. ලුක් යමක් දෙස බලනවා. ලුක් යමක් දෙස බලනවා. හැපන් සිද්ධ වෙනවා. හැපන් සිද්ධ වෙනවා. චෙක් පරීක්ෂා කරනවා. චෙක් පරීක්ෂා කරනවා. හොයිස්ට් ඔසවනවා. හොයිස්ට් ඔසවනවා. ත්‍රෝ වීසි කරනවා. ත්‍රෝ වීසි කරනවා. ස්කිඩ් ලිස්සා යනවා. ස්කිඩ් ලිස්සා යනවා. වෝක් ඇවිදගෙන යනවා. වෝක් ඇවිදගෙන යනවා. එන්ලාජ් විශාල කරනවා. එන්ලාජ් විශාල කරනවා. බ්‍රින් ගෙන එනවා. බ්‍රින් ගෙන එනවා. වොෂ් සෝදනවා. වොෂ් සෝදනවා. කමියුනිකේට් සන්නිවේදනය කරනවා. කමියුනිකේට් සන්නිවේදනය කරනවා. ඩිස්ට්‍රොයි විනාශ කරනවා. ඩිස්ට්‍රොයි විනාශ කරනවා. රිඩියුස් අඩු කරනවා. රිඩියුස් අඩු කරනවා. කනෙක්ට් සම්බන්ධ කරනවා. කනෙක්ට් සම්බන්ධ කරනවා. ලයිව් වාසය කරනවා. ලිව් වාසය කරනවා. ආස්ක්
අහනවා. ask අහනවා. discuss සාකච්ඡා කරනවා. discuss සාකච්ඡා කරනවා. fix සවි කරනවා. fix සවි කරනවා. suck උරා බොනවා. suck උරා බොනවා. sail යාත්‍රා කරනවා. sail යාත්‍රා කරනවා. explore ගවේෂණය කරනවා. explore ගවේෂණය කරනවා. hoot හූ කියනවා. hoot හූ කියනවා. birth නැවුනවත්වනවා වරායක. birth නැවුනවත්වනවා. translate පරිවර්තනය කරනවා. translate පරිවර්තනය කරනවා. search සොයනවා. search සොයනවා. book කලින් වෙන් කරගන්නවා. book කලින් වෙන් කරගන්නවා. earn උපයනවා. earn උපයනවා. retire විශ්‍රාම ගන්නවා. retire විශ්‍රාම ගන්නවා. no දන්නවා. no දන්නවා. understand තේරුම් ගන්නවා. understand තේරුම් ගන්නවා. begin ආරම්භ කරනවා. begin ආරම්භ කරනවා. shout කෑ ගසනවා. shout කෑ ගසනවා. publish ප්‍රකාශයට පත් කරනවා. publish ප්‍රකාශයට පත් කරනවා. sell විකුණනවා. sell විකුණනවා. research පර්යේෂණය කරනවා. research පර්යේෂණය කරනවා. shut වහනවා වැහෙනවා. shut වහනවා වැහෙනවා. mix මිශ්‍ර කරනවා. mix මිශ්‍ර කරනවා. win දිනනවා. win දිනනවා. marry විවාහ වෙනවා. marry විවාහ වෙනවා. pay ගෙවනවා. pay ගෙවනවා. purchase මිලදී ගන්නවා. purchase මිලදී ගන්නවා. use පාවිච්චි කරනවා. use පාවිච්චි කරනවා. support සහාය දෙනවා. support සහාය දෙනවා. count ගණන් කරනවා. count ගණන් කරනවා. construct ඉදි කරනවා. construct ඉදි කරනවා. report වාර්තා කරනවා. report වාර්තා කරනවා. explain විස්තර කරනවා. explain විස්තර කරනවා. minimize අවම කරනවා. minimize අවම කරනවා. stop නවත්වනවා. stop නවත්වනවා. trust විශ්වාසය තබනවා. trust විශ්වාසය තබනවා. create නිර්මාණය කරනවා. create නිර්මාණය කරනවා. suspend අත්හිටුවනවා. suspend අත්හිටුවනවා. conserve සංරක්ෂණය කරනවා. conserve සංරක්ෂණය කරනවා. activate සක්‍රිය කරනවා. activate සක්‍රිය කරනවා. organize සංවිධානය කරනවා. organize සංවිධානය කරනවා. respect සැක කරනවා. respect ගරු කරනවා. waste අපතේ හරිනවා. waste අපතේ හරිනවා. sweep අතුගානවා. sweep
අතුගානවා. චීට් වංචා කරනවා. චීට් වංචා කරනවා. සෝල්ව් විසඳනවා. සෝල්ව් විසඳනවා. සෙලිබ්‍රේට් සමරනවා. සෙලිබ්‍රේට් සමරනවා. රිමූ ඉවත් කරනවා. රිමූ ඉවත් කරනවා. වොමිට් වමනය කරනවා. වොමිට් වමනය කරනවා. මෙඩිටේට් භාවනා කරනවා. මෙඩිටේට් භාවනා කරනවා. ස්ටාර්ට් පටන් ගන්නවා. ස්ටාර්ට් පටන් ගන්නවා. ෆයිට් සටන් කරනවා. ෆයිට් සටන් කරනවා. කැල්කියුලේට් ගණනය කරනවා. කැල්කියුලේට් ගණනය කරනවා. ෆීල් දැනෙනවා. ෆීල් දැනෙනවා. රික්වස්ට් ඉල්ලීමක් කරනවා. රික්වස්ට් ඉල්ලීමක් කරනවා. රෙස්පොන්ඩ් ප්‍රතිචාර දක්වනවා. රෙස්පොන්ඩ් ප්‍රතිචාර දක්වනවා. ට්‍රීට් සංග්‍රහ කරනවා. ට්‍රීට් සංග්‍රහ කරනවා. වර්ෂිප් වඳිනවා. වර්ෂිප් වඳිනවා. එස්පෙක්ට් අපේක්ෂාවෙන් සිටිනවා. එක්ස්පෙක්ට් අපේක්ෂාවෙන් සිටිනවා. ඉම්පෝට් ආනයනය කරනවා. ඉම්පෝට් ආනයනය කරනවා. ෆ්ලයි පියාඹනවා, පියාසර කරනවා. ෆ්ලයි පියාඹනවා, පියාසර කරනවා. එක්ස්පෝට් අපනයනය කරනවා. එක්ස්පෝට් අපනයනය කරනවා. පෝස්ට්පෝන් පසුවට කල් තබනවා. පෝස්ට්පෝන් පසුවට කල් තබනවා. ට්‍රයි උත්සාහ කරනවා. ට්‍රයි උත්සාහ කරනවා. හෙල්ප් උදව් කරනවා. හෙල්ප් උදව් කරනවා. ටෙල් කියනවා. ටෙල් කියනවා. ඇප්‍රිසියේට් අගය කරනවා. ඇප්‍රිසියේට් අගය කරනවා. ලීක් කාන්දු වෙනවා. ලීක් කාන්දු වෙනවා. ඩෑන්ස් නටනවා. ඩෑන්ස් නටනවා. ස්පීක් කතා කරනවා. ස්පීක් කතා කරනවා. ජම්ප් පනිනවා. ජම්ප් පනිනවා. එන්ටර් ඇතුල් වෙනවා. එන්ටර් ඇතුල් වෙනවා. බිලීව් විශ්වාස කරනවා. බිලීව් විශ්වාස කරනවා. කන්සිඩර් සලකා බලනවා. කන්සිඩර් සලකා බලනවා. කන්සල්ට් උපදෙස් ලබා ගන්නවා. කන්සල්ට් උපදෙස් ලබා ගන්නවා. කන්සෙන්ට් කැමැත්ත ප්‍රකාශ කරනවා. කන්සෙන්ට් කැමැත්ත ප්‍රකාශ කරනවා. මේක් හදනවා. මේක් හදනවා. ඇක්ට් රඟපානවා. ඇක්ට් රඟපානවා. ස්ප්‍රේ ඉසිනවා. ස්ප්‍රේ ඉසිනවා. ෆිල් පුරවනවා. ෆිල් පුරවනවා. ෆෝල් වැටෙනවා. ෆෝල් වැටෙනවා. ටර්න් හරවනවා. ටර්න් හරවනවා. පාස් සමත් වෙනවා, පසුකර යනවා. පාස් සමත් වෙනවා, පසුකර යනවා. ෆේල් අසමත් වෙනවා. ෆේල් අසමත් වෙනවා. ඕපන් විවෘත කරනවා. ඕපන් විවෘත කරනවා. ස්ලීප් නිදාගන්නවා. ස්ලීප් නිදාගන්නවා.
ස්කෝල්ඩ් බනිනවා. ස්කෝල්ඩ් බනිනවා. ලව් ආදරය කරනවා. ලව් ආදරය කරනවා. ටියුන් සුසර කරනවා. ටියුන් සුසර කරනවා. ලාෆ් සිනාසෙනවා. ලාෆ් සිනාසෙනවා. ටේක් ගන්නවා. ටේක් ගන්නවා. බයි මිලදී ගන්නවා. බයි මිලදී ගන්නවා. ගිව් දෙනවා. ගිව් දෙනවා. හෝල්ඩ් අල්ලාගෙන සිටිනවා. හෝල්ඩ් අල්ලාගෙන සිටිනවා. පුල් අදිනවා. පුල් අදිනවා. ෂූට් වෙඩි තියනවා. ෂූට් වෙඩි තියනවා. පුෂ් තල්ලු කරනවා. පුෂ් තල්ලු කරනවා. ඩිස්කවර් අනාවරණය කරගන්නවා. ඩිස්කවර් අනාවරණය කරගන්නවා. රිපීට් නැවත නැවතත් කරනවා. රිපීට් නැවත නැවතත් කරනවා. පීල් ලෙලි ගහනවා. පීල් ලෙලි ගහනවා. පී මුත්‍රා කරනවා. පී මුත්‍රා කරනවා. ෆයින්ඩ් සොයා ගන්නවා. ෆයින්ඩ් සොයා ගන්නවා. චූ හපනවා. චූ හපනවා. ක්ලීන් පිරිසිදු කරනවා. ක්ලීන් පිරිසිදු කරනවා. ග්‍රයින්ඩ් අඹරනවා. ග්‍රයින්ඩ් අඹරනවා. කැන්සල් අවලංගු කරනවා. කැන්සල් අවලංගු කරනවා. එක්සීඩ් ඉක්මවා යනවා. එක්සීඩ් ඉක්මවා යනවා. රොටේට් භ්‍රමණය වෙනවා. රොටේට් භ්‍රමණය වෙනවා. ප්ලේස් කිසියම් තැනක තබනවා. ප්ලේස් කිසියම් තැනක තබනවා. ප්ලේ සෙල්ලම් කරනවා. ප්ලේ සෙල්ලම් කරනවා. ඩිමොලිෂ් කඩා ඉවත් කරනවා. ඩිමොලිෂ් කඩා ඉවත් කරනවා. පනිෂ් දඬුවම් කරනවා. පනිෂ් දඬුවම් කරනවා. පෝස් නතර කරනවා. පෝස් නතර කරනවා. ප්‍රේ යාඥා කරනවා. ප්‍රේ යාඥා කරනවා. පොලිෂ් උපදමනවා. පොලිෂ් උපදමනවා. රිෆර් යොමු කරනවා. රිෆර් යොමු කරනවා. චූස් තෝරනවා. චූස් තෝරනවා. ක්ලෝස් වහනවා. ක්ලෝස් වහනවා. ඩයි මැරෙනවා. ඩයි මැරෙනවා. සිකුව සුරක්ෂිත කරනවා. සිකුව සුරක්ෂිත කරනවා. ඇපොයින්ට් පත් කරනවා. ඇපොයින්ට් පත් කරනවා. කිල් මරනවා. කිල් මරනවා. ඩිස්ටර්බ් බාධා කරනවා. ඩිස්ටර්බ් බාධා කරනවා. ඇන්සර් උත්තර දෙනවා. ඇන්සර් උත්තර දෙනවා. ෆ්‍රයි බදිනවා. ෆ්‍රයි බදිනවා. ඉන්වයිට් ආරාධනා කරනවා. ඉන්වයිට් ආරාධනා කරනවා. කැච් අල්ලනවා. කැච් අල්ලනවා. ඩ්‍රෝ චිත්‍ර අඳිනවා. ඩ්‍රෝ චිත්‍ර අඳිනවා. ෂේව් රැවුල බානවා.
ෂේව් රැවුල බානවා. ෆෝල්ඩ් නමනවා. ෆෝල්ඩ් නමනවා. කොම්බ් කොණ්ඩේ පීරනවා. කොම්බ් කොණ්ඩේ පීරනවා. රිසීව් ලබාගන්නවා. රිසීව් ලබාගන්නවා. බ්‍රෂ් මදිනවා. බ්‍රෂ් මදිනවා. මොඩිෆයි වෙනසක් කරනවා. මොඩිෆයි වෙනසක් කරනවා. බ්‍රේක් කඩනවා බිඳිනවා. බ්‍රේක් කඩනවා බිඳිනවා. ඩ්‍රින්ක් බොනවා. ඩ්‍රින්ක් බොනවා. ඉන්වෙස්ට් ආයෝජනය කරනවා. ඉන්වෙස්ට් ආයෝජනය කරනවා. අප්ලෝඩ් උඩුගත කරනවා. අප්ලෝඩ් උඩුගත කරනවා. ඩිලිවර් භාර දෙනවා. ඩිලිවර් භාර දෙනවා. මැනුෆැක්චර් භාණ්ඩ නිෂ්පාදනය කරනවා. මැනුෆැක්චර් භාණ්ඩ නිෂ්පාදනය කරනවා. සයිකල් බයිසිකල් පදිනවා. සයිකල් බයිසිකල් පදිනවා. සෙන්ඩ් යවනවා. සෙන්ඩ් යවනවා. සීල් මුද්‍රා තබනවා. සීල් මුද්‍රා තබනවා. මෙෂර් මනිනවා. මෙෂර් මනිනවා. සිංග් ගායනා කරනවා. සිංග් ගායනා කරනවා. එක්සිබිට් ප්‍රදර්ශනය කරනවා. එක්සිබිට් ප්‍රදර්ශනය කරනවා. රිංග් නාද කරනවා. රිංග් නාද කරනවා. කට් කපනවා. කට් කපනවා. කුක් උයනවා. කුක් උයනවා. හිට් ගහනවා. හිට් ගහනවා. ස්විම් පීනනවා. ස්විම් පීනනවා. පෝස්ට් තැපැල් කරනවා. පෝස්ට් තැපැල් කරනවා. සයින් අත්සන් කරනවා. සයින් අත්සන් කරනවා. ඩිග් හාරනවා. ඩිග් හාරනවා. ලයික් කැමති වෙනවා. ලයික් කැමති වෙනවා. ෆෝගෙට් අමතක කරනවා. ෆෝගෙට් අමතක කරනවා. හිය ඇහෙනවා. හිය ඇහෙනවා. බිකම් බවට පත් වෙනවා. බිකම් බවට පත් වෙනවා. සැටිස්ෆයි තෘප්තිමත් වෙනවා. සැටිස්ෆයි තෘප්තිමත් වෙනවා. මීට් හමු වෙනවා. මීට් හමු වෙනවා. ඇඩ් එකතු කරනවා. ඇඩ් එකතු කරනවා. ජොයින් එකතු වෙනවා. ජොයින් එකතු වෙනවා. ඩ්‍රයිව් රියපදවනවා. ඩ්‍රයිව් රියපදවනවා. ලෙට් ඉඩ දෙනවා. ලෙට් ඉඩ දෙනවා. සජෙස්ට් යෝජනා කරනවා. සජෙස්ට් යෝජනා කරනවා. ලොක් අගුළු දානවා. ලොක් අගුළු දානවා. රන් දුවනවා. රන් දුවනවා. රබ් පිරිමදිනවා. රබ් පිරිමදිනවා. ඔෆර් පිරිනමනවා. ඔෆර් පිරිනමනවා. කම් එනවා. කම් එනවා. කව ආවරණය කරනවා. කව ආවරණය කරනවා.
learn ඉගෙන ගන්නවා learn ඉගෙන ගන්නවා read කියවනවා read කියවනවා teach උගන්වනවා teach උගන්වනවා continue දිගටම කරගෙන යනවා continue දිගටම කරගෙන යනවා work වැඩ කරනවා work වැඩ කරනවා edit සංස්කරණය කරනවා edit සංස්කරණය කරනවා advice උපදෙස් දෙනවා advice උපදෙස් දෙනවා arrest අත්අඩංගුවට ගන්නවා arrest අත්අඩංගුවට ගන්නවා arrive පැමිණෙනවා arrive පැමිණෙනවා clap අත්පුඩි ගසනවා clap අත්පුඩි ගසනවා command අණ දෙනවා command අණ කරනවා wish ප්‍රාර්ථනා කරනවා wish ප්‍රාර්ථනා කරනවා wonder පුදුම වෙනවා wonder පුදුම වෙනවා watch නරඹනවා watch නරඹනවා want ඕනෑ කරනවා want ඕනෑ කරනවා bind බඳිනවා bind බඳිනවා bark බුරනවා bark බුරනවා transport ප්‍රවාහණය කරනවා transport ප්‍රවාහණය කරනවා surprise මවිතයට පත් වෙනවා surprise මවිතයට පත් වෙනවා taste රස බලනවා taste රස බලනවා loose බුරුල් කරනවා loose බුරුල් කරනවා share හවුලේ පරිහරණය කරනවා share හවුලේ පරිහරණය කරනවා rest විවේක ගන්නවා rest විවේක ගන්නවා put දමනවා තබනවා put දමනවා තබනවා promise පොරොන්දු වෙනවා promise පොරොන්දු වෙනවා prepare පිළියෙල කරනවා prepare පිළියෙල කරනවා prove ඔප්පු කරනවා prove ඔප්පු කරනවා fish බිලීබානවා මාළු අල්ලනවා fish බිලීබානවා නැත්තම් මාළු අල්ලනවා mention සඳහන් කරනවා mention සඳහන් කරනවා maintain නඩත්තු කරනවා maintain නඩත්තු කරනවා locate පිහිටීම දක්වනවා locate පිහිටීම දක්වනවා light ආලෝකමත් කරනවා light ආලෝකමත් කරනවා kiss සිප ගන්නවා kiss සිප ගන්නවා collide තදින් එකට ගැටෙනවා collide තදින් එකට ගැටෙනවා kidnap පැහැරගෙන යනවා kidnap පැහැරගෙන යනවා injure තුවාල කරනවා injure තුවාල කරනවා boil තම්බනවා boil තම්බනවා indicate අඟවනවා indicate අඟවනවා imagine සිතින් මවා ගන්නවා imagine සිතින් මවා ගන්නවා ignore නොසලකා හරිනවා ignore නොසලකා හරිනවා hunt දඩයම් කරනවා hunt දඩයම් කරනවා finish ඉවර කරනවා finish ඉවර කරනවා reside
పదించువ సిటినవా, రిసైడ్ పదించువ సిటినవా, రీసెంట్ అప్రసాదే పలకరణవా, రీసెంట్ అప్రసాదే పలకరణవా, క్లైంబ్ ఉడటనగినవా, క్లైంబ్ ఉడటనగినవా, డ్రైవ్ కిమిదెనవా, డ్రైవ్ కిమిదెనవా. మే ఉబీమ్ నాలికావ్ ట్విన్ బెల్స్ ఇథింగ్ ఇంగ్లీషి క్రియాపద తున్సియాక్ వాళ్ళ అహాగినిందల మతకే రందవా గనీమట ఉత్సాహకరన్న మే ఉబీ ఇంగ్లీషి గన గనీమట ఇంగ్లీషి కథాకిరీమట బోహో పిటువహాళక్వే విష్ యు ఆల్ ద బెస్ట్.